Hi judges. Hi. හා ඕකේ. අද මම කරන්න යන්නේ මෙන්න මේ මම මේක ඉබ්බ මීට කලින් මේකට ගෙනල්ලා තියෙනවා. හැබැයි ටිකක් වැඩි වෙනස්. ඔයාලා අද කියන ඕනම විදිහේ ආර්ට් එකක් අද මම මේකෙන් හදනවා. හැබැයි බ්ලයින්ඩ්. බ්ලයින්ඩ් ෆෝල් කරලා. මේ වර්ගයේම කැට හතරක් ඔයාලට දීලා තියෙනවා. ඔයාලටත් පුළුවන් try කරන්න. ඔඩියන්ස් එකටත් මම ඒ වගේ කැට කිහිපයක් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් try කරන්න. ඕකේ. අපි වැඩේ පටන් ගමු. මට කියන්න මොකද්ද මම අද හදන මොකද්ද කරන්නේ? ඔයා එක සැරයක් කරා. හැබැයි ඒක පොඩි එකකින් නේ කරේ. ඔව් ඒත් මේකම තමයි. මේ වගේම කැටයකින් තමයි ඒක කරේ. හැබැයි මේ සැරේ පේන්නේ නැතුවනේ. ඔව්. බලන්න නැතුව නෙමෙයි. ජාති කොඩිය නේ. අමාරුයි. ඕකේ පාට පාට මේ සැරේ අපිට වැඩිපුර details. We want more details. Right? And ඇස් දෙක පියාගෙන කියන එකම. ඕකේ. මේ සංගීත මිස් ඔයාට පුළුවන් ද මම පොඩි ඉලක්කම් හතරක් කියනවා ඒක පොඩ්ඩක් ලියා ගන්න. කියන්න. 2යි 7යි 3යි 6. ඕකේ ප්‍රියයි මට ඔයාලගෙන් පොඩි උදව්වක් ඕනි. මේ මාක්ස් එක චෙක් කරලා මමත් ආවා. මේක චෙක් කරලා යන්න දෙන්න බෑ කොහෙවත්. හරි. ඔව්. මොකද්ද දැන් මේක බඳින්න තියෙන්නේ නේද? ඔව්. ඔව්. මේක අපිට ඕන දෙයක් කරන්න පුළුවන්. Can we mix ඔයාලා it? කැමති දෙයක් ඕකෙන් try කරන්න පුළුවන්. ඔන්ලයින් ශ්‍රී ලංකා කොඩියම හදන්න ඔයාලා try කරන්න. Yeah, right. ඔයාලා try කරන්න. අපි මේක අන්න එහෙනම් බඳිනවා ඈ. හොඳයි. Hey look, I did art piece. Look at this. Mic එක. Hey look, Sangeetha, look at what I made. I just want to take this home. Right. Right. මේක අර වගේ ස්මූත් නෑ. මේක ස්මූත් වෙන ඉඳලා දාන්න. කොහොමද අනේ? ඒක තමයි. ඇස් අරගෙනත් කරන්න බැරි දේවල් මෙයා ඇස් වහගෙන කරන්නේ. ඔව් මේ. ඇස් දෙක අරගෙන. Does he feel ඇස් දෙක අරගෙනවත් No, කරන්න බැරි දේවල් he මෙයා probably වහගෙන feels it. Feel කරන්නේ කොහොමද අනේ? ඔහොමද? එක පැත්තේ තියෙන්නේ. හරියට කැරකුණාද කියලා දන්නේ නෑ. නෑ මං හිතන්නේ මේගොල්ලෝ හඳයි නියමද? But still මේ හතර දෙනා හඳයි නියමයි. අර වගේ. But then how does he know? They need to know where each color goes. එයාගේ බ්‍රේන් එක ඉතින් Now, in his mind, he needs නෑ නෑ ඕනේ to know what ඕනේ. each color combination. මේ මම දැන් හදලා තියෙන්නේ සෑන්ඩ්විච් එකක්. ස්මූත් නේද? මං ටිකක් ගැහුවා. ටයිම් හරිනේ යන්නේ. I also did a box. Yeah. Oh, box within a box. Yeah, I did a box. මටත් talent තියෙනවා. මේක ඕනේ නෑ දැන් අපි කමෙන්ට් වලින් පස්සේ ඕනේ. බලන්න අපිට එයාට තියෙන විශ්වාසය. ඒ රතු පාට බෑග් ඔව්. එයාට හදන්න දීලා අපි නෑ කරලා. මේක ලේසි වැඩක් නෑ. හරි. ඒක තමයි. එයා එයාගේ ඔළුවේ ඔක්කොම කරලා He has started on the right note already. Huh? He has already got to the right note. It's like he already has the whole thing in his head. යනවා යනවා යනවා. Are you actually making flag? She's the smartest of the lot, by the way. එන්න. I fall soon after. නෑ බෑ යවන්න ඒ කියන්නේ I laugh. ඔව්. මේක ඔයාට යවන්නත් බෑනේ. දැන් බයිනව නේද? දැන් පොඩ්ඩක් බැස්සා. දැන් හරි බයින වෙලාව ඉඳලා. ඒ ආයෙ බයිනවා. ඔයාගේ මැජික් එක දැන් දිග වැඩි වෙනවා. ඕකේ වැරදිලා. හරි කමක් නෑ. සංගීත මං ඔයාට කිව්වා නේද ඉලක්කම් හතරක්. මට ඉලක්කම් හතර හිමීට පිළිවෙලකට කියන්න. 2 2. ඕකේ. මම මේ පැත්තේ ඉඳන් දෙවෙනි පීසස් එක මේ පැත්තට කරකවනවා. දෙවෙනි පීසස් එක විතරක්. No, හරි. don't tell. ඊළඟ එක? ඒක තමයි. ඒකද කරන්නේ. Oh, this guy. 7 1 2 3 4 5 6 මේක තමයි 7. ඕකේ. ඒක කරකුවා. ඊළඟට ඊළඟ 3 ඉලක්කම 1 2 3. ඕකේ මම 3 එකත් කරකවනවා. ඊළඟ එක 6 1 2 3 4 5 6. That is so cool. Whoa! That's amazing. Good job. So good. Wow. Well So good. done. Wow. Well done. අපි තාම මේ බෝන්ඩරේ හදාගන්න ගමන්. Good Well job, done. huh? Mantha, very good job. Oh. හොඳයි. අපි ඔබතුමන්ලාගේ රූබික් හතරත් පොඩ්ඩක් බලන්න ආසයි. හරි. විවිධ රටවල් වල කොඩි ගොඩක්. මෙහෙම කහ පාට ඇස් පොඩි කරොත් පේනවා මොකක් හරි. ඔව් පේනවා පේනවා. ඔව්. හොඳටම පේුණා දැන්. හොඳයි. අපි ඔව් ඉක්මනින් අදහස් වලට යන් අපි අකිල. මුළු ලෝක ජනගහනයෙන් ගත්තොත් 100ක් නැතුව ඇති මේ මොලේ තියෙන මේක ප්ලේස් කරලා තිබිච්ච විදිහේ ඉඳන් මුළු හිතන්න ශ්‍රී ලංකා got talent, we got you Nimantha. ලෝකෙටම එකයි. ඒකත් අපි ගාව ඉන්නේ ඒ හින්දා good luck. අනේ SMS කරන්න මේ දරුවට. මේ මොලේට. ධනු. අපිට මේ නිකන් කොටුවක් අඳින්න බෑ. ඔයා මේ කොටුත් එක්ක දාන්න සෙල්ලම් ටික දකින්නකොට අපිට ඇත්තට මාර හැම සුමානෙම ඔයා අපිට දුන්නේ මොනවත් හරි හිතන්න බැරි දෙයක්. මම හිතන්නේ මේ රූබික් කියුබ් ගොඩක් කට්ටිය නිකන් මේම කරපු කාලේ ඉවරයි දැන්. ඔයාව දැකලා ගොඩක් කට්ටිය මේක අලුත් දේවල් කරන්න යන්නේ. ඔයා සුපිරි. I'm so happy that you are in the finals.